මගේ ආදරණීය යාළුවෝ හැමෝම සතුටින් සනීපෙන් ඇති කියලා විශ්වාස කරනවා. පසුගිය ටිකේ මට හරියට වීඩියෝවක් ගේන්න බැරි වුණා. බලමුකෝ අදත් මං පුංචි වීඩියෝ එකක් තමයි අරගෙන ආවේ. ඉතින් අද මං උදේම පුංචි ගමනක් ගියා. ඒ යද්දී මම චුට්ටක් වීඩියෝ කරගෙන ආවේ. ඉතින් ඒ ගිහින් ඇවිල්ලා තමයි මං මේ ඔයාලට මගේ මේ වැරැන්ඩා එකේ තියෙන මලුයි ඒ වගේම ඈතින් තියෙන මල් ටිකකුයි පෙන්නන්න හිතුවේ. ඉතින් මේ බලන්නකෝ මේ පර්න් එක ගොඩක් ලස්සනයි. ඔයාලා මේ පර්න් එක මීට කලින් දැකලා ඇති නේද? මගෙන් අරගෙනත් තියෙනවා. ඉතින් මෙන්න මේ වත්තේ ඈතට වෙන්න තියෙන මෙන්න මේ ඇග්ලොමිනා වර්ග, ඒ වගේම මම කැලතිය වර්ග, ඒ වගේම පීස් ලිලි වර්ග, ඔය වගේ කිහිප වර්ගයක්ම මං ගොඩක් ඈතට වෙන්න ඉන්දලා තියෙනවා. ඒ ටික අද මං පෙන්නන්න හිතුවා. මේ තියෙන කැලතිය මේක ගොඩාක් පරණ කැලතිය එකක්. ඉතින් ඒ වගේම මේ තියෙන පීස් ලිලි වර්ග කිහිපයක් තියෙනවා මෙතන. ඉතින් මල් කියන්නේ අපි හැමෝම ආස කරන දෙයක් නේ. මේ බලන්නකෝ මේ දවස්වල මේවයි ගොඩාක්ම මල් පිරිලා තියෙනවා. ඉතින් හැමෝම ආස නිසා මල් වලට මං මේ මල් ටිකක් පෙන්නන්න හිතුවේ. මේ බාබන් ඩේසි එක ගොඩාක් පරණ බාබන් ඩේසි එකක්. ඔයගොල්ලන්ට මතක ඇති නේද? දැන් මේ බාබන් ඩේසි එක ගොඩක් සොයාගන්න අමාරුයි. ඉතින් මෙන්න මේ වගේ කෝලියස් වර්ග පොපි මල් අවුවට හැදෙන මල් තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයාලා ආස නිසා මම මේ මල් ටික පෙන්නන්න හිතුවේ. ඉතින් එහෙමනම් නැවතත් ලස්සන වීඩියෝ එකක් අරන් එන්නම්. ගිහින් එන්නම්.